Hi everyone, welcome to Samanyapa YouTube channel. From today's lesson, you are going to learn English through news. Let's have a look. The baby's condition became critical when she was admitted to the Diyatalava hospital. The baby's condition, babage tatwaya, became patuna, became patuna, critical, asadhya, when විට she was admitted, passive voice, she was admitted, ඇයව ඇතුළත් කරන විට to the Diyatalava hospital, Diyatalava රෝහලට. සාමාන්‍යයෙන් අපි Diyatalava කියලා ලියද්දී ද පාවිච්චි කරන්නේ නැහැ. නමුත් මෙතන Diyatalava පාර වෙන්න පුළුවන්, ආරෝග්‍ය ශාලාව වෙන්න පුළුවන්, ටවුන් එක වෙන්න පුළුවන්. අන්න එවැනි අවස්ථාවලදී අපි ද භාවිතා කළ යුතු වෙනවා. කොළඹ Candy කියලා අපි පාවිච්චි කළාට the Colombo Candy Road කියලායි පාර ගැන කතා කරද්දී පාවිච්චි කරන්නේ. The child passed away. ළමයා මිය ගියා. Passed away. At the ETU stands for Emergency Treatment Unit. හදිසි ප්‍රතිකාර ඒකකය. Emergency Treatment Unit. හදිසි ප්‍රතිකාර ඒකකයේදී දරුවා මිය ගියා. Of the Diyatalava Hospital. Diyatalava ආරෝග්‍ය ශාලාවේ Diyatalava රෝහලේ හදිසි ප්‍රතිකාර ඒකකයේදී දරුවා මිය ගියා. Her life, ඇගේ ජීවිතය, could have been saved. බේරා ගන්න හැකියාව තිබුණා. යම් දෙයක් කිරීමට පැහැදිලිවම හැකියාවක් තිබුණා කියන අර්ථය ගෙන දීම සඳහා අපි could have භාවිතා කරනවා. could have done, කරන්න හැකියාව තිබුණා. could have come, එන්න හැකියාව තිබුණා. could have gone, යන්න හැකියාව තිබුණා. මෙතනදී තියෙන්නේ passive voice වාක්‍යයක්. ඒ නිසා been එකතු කරලා තියෙනවා. could have been saved, දිවි බේරා ගන්න හැකියාව තිබුණා. could have been cancelled, අවලංගු කළ හැකිව තිබුණා. could have been postponed, කල් දැමිය හැකිව තිබුණා. could have been treated, ප්‍රතිකාර කළ හැකිව තිබුණා. could have been saved, දිවි බේරා ගත හැකිව තිබුණා. if නම් she was admitted an hour earlier, පැයකට කලින්, ඇය පැයකට කලින් ඇතුළත් කරා නම් ඇගේ ජීවිතේ බේරා ගත හැකිව තිබුණා. Her life could have been saved if she was admitted an hour earlier. One can feel the sadness of such a tragic incident only when they experience such incidents. මේ මොකක්ද කියන්නේ? One කෙනෙකුට can feel, දැනෙනවා, the sadness, දුක, දුක් මුසු බව of such a tragic incident, එවැනි සෝචනීය තත්වයක, එවැනි සෝචනීය අවස්ථාවක, එවැනි දුක් මුසු සංවේගී අවස්ථාවක දුක තේරෙනවා කෙනෙකුට only when, පමණයි නම්, they experience, ඔවුන් අත්විඳිනවා නම්, අත්දකිනවා නම්, such incidents, එවැනි සිදුවීම්. එතකොට මේ කියන්නේ එවැනි සිදුවීම් අත්විඳිනවා නම් කෙනෙක්, අන්න එවැනි කෙනෙකුට පමණයි මේකේ තියෙන දුක දැනෙන්නේ. The sorrow of losing a 2-day-old newborn after carrying a baby for 9 months in the womb due to the shortage of petrol will last forever. The politicians will be cursed. The sorrow කියලා කියන්නේ දුක, සංවේගය, සංතාපය, මේ වගේ වචන. The sorrow, දුක. The sorrow of losing, lose නැති වෙනවා. Losing නැතිවීමේ දුක. කවුද? A 2-day-old newborn. දවස් දෙකක් වයස ඇති newborn. මේක තනි පදයක්. newborn කියන්නේ අලුත උපන් කෙනා. එනම් දවස් දෙකක් වයස ඇති අලුත උපන් කෙනා නැතිවීමේ ශෝකය. තවදුරටත් පැහැදිලි කරනවා. කොහොමද? After carrying a baby for 9 months. After carrying a baby for 9 months in the womb. කුස තුල. womb කියලා අදහස් කරන්නේ ගර්භාෂය. womb. එනම් ගර්භාෂය තුල අපි කටවහරේදී කියන්නේ කුස තුල මාස 9ක් අරගෙන ඇවිල්ලා දවස් දෙකක් ජීවත් වෙලා ඉඳලා නේද? දවස් දෙකක් වයස ඇති දරුවෙකු නැතිවීමේ ශෝකය due to, මෙන්න මේකයි එකට හේතුව, due to හේතු කොටගෙන the shortage of petrol, due to the shortage of petrol, petrol නැතිකම හිගවීමේ හේතු කොටගෙන
ප්‍රධාන ක්‍රියාව දැන් පාවිච්චි කරනවා. will last. last කියන්නේ අන්තිම. නමුත් last කියනවා දිගු කල් පවතිනවා. කාලයක් පවතිනවා කියන අර්ථය ගෙන දෙන ක්‍රියාවක්. අන්න ඒ සඳහා තමයි මෙතන පාවිච්චි කරන්නේ will last. දිගු කල් පවතිනවා. එහෙනම් will last කියන්නේ පවතිවි forever සදහටම. එහෙනම් මේ ශෝකය මේ දරුවා නැතිවීමේ ශෝකයේ දිගු කාලයක් සදහටම පවතිවි. will last forever. The politicians will be cursed. මේක passive voice වාක්‍යයක්. The politicians will be cursed. දේශපාලකයන්ට ශාප වේවා කියලා කියනවා. So this was extracted from news. This is not said by me. මේක මම කියන එකක් නෙවෙයි. මේක ප්‍රවෘත්තියකින් උපුටාගත්ත කොටසක්. ඉතින් බලන්න අද දවසේදී මේ වාක්‍ය තුලදී ගොඩාක් දේවල් ඔයා ඉගෙන ගත්තා. grammar ඉගෙන ගත්තා. අලුත් වචන ඉගෙන ගන්නවා, phrases ඉගෙන ගන්නවා, ඉංග්‍රීසි ව්‍යාකරණ, ඉංග්‍රීසි කතා කරන්න මේ සියල්ල ඉගෙන ගන්න සමන්යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න.